Hi everyone. ඔයා ඉන්නේ ගාල්ලේද? ඇයි දන්නවද මං එහෙම ඇහුවේ? ගාල්ලට අලුතෙන් ෆැෂන් බග් අවුට්ලට් එකක් දැම්මනේ. ඉතින් මම අද ගියා ෆැෂන් බග් එකට. ඒ වෙලාවේ ගත්ත පොඩි පොඩි ක්ලිප්ස් ටිකක් මම එකතු කරලා ඔයාලා එක්ක ෂෙයා කරනවා කියලා හිතුවා. මොකද ඔයත් මං වගේ යන්න ඉන්න කෙනෙක් නම් ෆැෂන් බග් එක ගැන පොඩි අයිඩියා එකක් ගන්න මේ වීඩියෝ එක උදව් වෙයි කියලා හිතුණ නිසා. ඉතින් බලන්නකෝ ඔයාලටත් ඕන කරන දේවල් මේකේ තියෙනවද කියලා. මේක ෆ්ලෝර්ස් හතරකින් සමන්විතයි. ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ ඔය ඔයාලා දකින සැන්ඩල්ස්, ඊට පස්සේ ඔය වගේ ඔය කිචන් අයිටම්, ඊට පස්සේ බොටල්ස්, ජූස් ජාර් වගේ දේවල්, ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. කාපට්ස්, පොඩි බබාලගේ දේවලුත් තිබුණා. පොඩි පොඩි අයිටම්, ඊට පස්සේ බෑග්ස්, වොලට්, ඒ වගේ දේවල්, හෑන්ඩ් බෑග්ස් ගොඩක් ලස්සන දේවල් තිබුණා. ඉම්පෝටඩ් හෑන්ඩ් බෑග් එහෙම තිබුණා. ෆස්ට් ෆ්ලෝර් එකේ මෙන්ස් වෙයාර් තිබුණා. මට ඒ ෆ්ලෝර් එකේ වීඩියෝස් නම් ගන්න බැරි වුණා. මොකද මං ඒකේ එහෙම ලොකුවට බලන්න මුකුත් ගියේ නැති නිසා. ඊට පස්සේ සෙකන්ඩ් ෆ්ලෝර් එකේ තිබුණා කිඩ්ස් වෙයාර්. ඒකේ පොඩි මේ පොඩි බබාලට සෙල්ලම් කරන්න පොඩි ඒරියා එකක් එහෙම තිබුණා. ඊට පස්සේ තර්ඩ් ෆ්ලෝර් එකේ තමයි වුමන්ස් වෙයාර් තිබුණේ. ඒකෙත් මට ලොකුවට ක්ලිප්ස් එහෙම ගන්න බැරි වුණා. මේ මං ඉක්මනට ගිහින් ආපු නිසා මං පොඩි පොඩි ක්ලිප් ටිකක් ගත්තා. ඒ ටික එකතු කරලා තමයි මං වීඩියෝ එක හැදුවේ. ඔයාලා එක්ක ෂෙයා කරගන්න. ඉතින් වීඩියෝ එක ඉස්සරහට බලන්න ඔයාලට ෆැෂන් බග් එක ගැන පොඩි අයිඩියා එකක් ගන්න යන්න ඉන්න කෙනෙක් නම් ඔයා ගන්න යන්න හිතන් ඉන්න දේ මේකේ තියෙනවද? ඒ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. යහපතක්ම වේවා.